මේ ශ්‍රී ලංකා බිස්නස් ටීවී ඔබට ආර්ථික දැනුම ලබා දෙන නාලිකාව මම ජයතකෝ විලකොඩගේ මේ වීඩියෝ එකෙන් අපි ප්‍රධාන කාරණා දෙකක් පිළිබඳව ඔබව දැනුවත් කිරීමට සූදානම් පළවෙනි කාරණය තමයි කොළඹ කොටස්වලඳ පොලේ වර්තමාන ප්‍රගතිය දෙවෙනි කාරණාව තමයි නැවත වතාවක් රුපියල අවප්‍රමාණය වීම අපි හිතනවා මේ වගේ තොරතුරු ඔබට වැදගත් කොළඹ කොටස්වලඳ පොළ අපි දැක්ක ඊයේ දිනේදී ඉඳලා යම් කිසි විදිහට ඉහළ යෑමට පටන් ගත්තා ඊයේ දිනේදී ඒ කියන්නේ 2023 ජුනි 12 වෙනිදා සමස්ත මිල දර්ශකය ඒකක 196 කින් ඉහළ ගියා ගනුදෙනු අවසන් වන විට සමස්ත මිල දර්ශකය දැක්ුණේ ඒකක 9014.83ක් විදිහට ඊයේ දිනේදී වෙළඳපොළ පිරිවැටුම රුපියල් බිලියන 1.16ක් වුණා අද දිනේදී ඒ කියන්නේ ජුනි 13 වෙනිදා නැවත වතාවක් කොළඹ කොටස්වලඳ පොලේ සමස්ත මිල දර්ශකය ඉහළ ගියා ඒකක 54කින් අද දිනේදී සමස්ත මිල දර්ශකය දැක්ුණේ ඒකක 9069ක් විදිහට ගනුදෙනු අවසානයේදී පිරිවැටුම රුපියල් බිලියන 1.5ක් වුණා ඇයි අපි මේක ප්‍රවෘත්තියක් විදිහට ඔබට කියන්නේ ඒකට හේතුව තමයි මිල දින කිහිපයකට කලින් අපි පුරෝකථනය කරා පොලි අනුපාතයේ අඩු කිරීමත් එක්ක ඉදිරියේදී කොළඹ කොටස්වලඳ පොලේ ආයෝජනය ආකර්ෂණීය වෙන්න පුළුවන් කියන කතාව. මොකද පොලි අනුපාතයේ අඩු කරාට පස්සේ ආයෝජකයෝ විකල්ප ආයෝජන අවස්ථාවන් හොයනවා. එතකොට පොලි අනුපාතයේ අඩු කිරීමම හේතු වෙන්නේ ආර්ථික ප්‍රසාරණය කිරීම සඳහා ඒ ආර්ථික ප්‍රසාරණ කටයුතු වලදී මේ කොළඹ කොටස්වලඳ පොලේ සමාගම් වල ලාභය වැඩි වීමට එහෙම නැත්නම් ප්‍රගතිය වර්ධනය වීමට මේක හේතුවක් විය හැකියි කියලා අපි කිව්වා. අපි මේ පිළිබඳව මූල්‍ය උපදේශකයන් සමග සාකච්ඡාවක් පවා කියලා මේ පුරෝකථනය කරා. ඉතින් ඒ පුරෝකථනයෙන් පස්සේ අපිට පෙනෙනවා අපි කරපු පුරෝකථනයට වගේම කොළඹ කොටස්වලඳ පොළ ක්‍රමානුකූලව ඉහළ යමින් තිබෙන බව මේකෙන් පෙනෙන්නේ ආයෝජකයන්ගේ විශ්වාසය වර්ධනය වෙලා තියෙනවා කියන එක. හෙට දිනේදී අපි බලමු කොහොමද කොළඹ කොටස්වලඳ පොළ වෙනස් වෙන්නේ. මේ සතිය තුලදී අපිට බලන්න පුළුවන් මේ ආයෝජක විශ්වාසය ධනාත්මකව මොන විදිහට වෙනස් වෙනවද කියන කාරණය. අංක 2 රුපියල අවප්‍රමාණය වීම අපි දැක්ක මේ සතිය පුරාම රුපියල අවප්‍රමාණය වෙමින් තිබුණා. ජුනි 7 වෙනිදා ශ්‍රී ලංකා මහ බැංකුවේ විනිමය අනුපාතයට අනුව ඩොලර එක ගැටුම් මිල දැක්ුණේ රුපියල් 285.50ක් විදියට. ඒක 8 වෙනිදා වෙනකොට 285.60ක් දක්වා අවප්‍රමාණය වුණා. ඒ කියන්නේ සුළු වශයෙන් 10%කින්. ඊට පස්සේ 9 වෙනිදා රුපියල් 288ක් දක්වා අවප්‍රමාණය වුණා. ඊයේ දිනේදී 12 වෙනිදා රුපියල් 290ක් දක්වා අවප්‍රමාණය වුණා. අද දිනේදී 13 වෙනිදා අපිට පේනවා රුපියල් 4කට ආසන්න ප්‍රමාණයකින් ඩොලරයට සාපේක්ෂව රුපියල අවප්‍රමාණය වෙලා තිබෙනවා. අද දිනේදී ශ්‍රී ලංකා මහ බැංකුවේ විනිමය අනුපාතයට අනුව ඩොලර එක ගැනුම් මිල රුපියල් 294.90යි. අපි ඊට කලිනුත් කිව්වා ආනයන සීමාවන් ලිහිල් කරනකොට මේ ආනයන සීමාවන් ලිහිල් කිරීම මත බහඬ ආනයනය වර්ධනය වෙනවා කියලා කියන්නේම ඩොලර් සඳහා තියෙන ඉල්ලුම වර්ධනය වෙනවා. එතකොට ඒක ඉදිරියේදී රුපියල අවප්‍රමාණය වීම සඳහා හේතුවක් බවට පත් වෙන පුළුවන් කියලා අපි කිව්වා. හැබැයි මේ අවප්‍රමාණය වීම සිද්ධ වෙලා තිබෙන්නේ ඒක නිසා වෙන්න බෑ. මොකද මේ ආනයන සීමා ලිහිල් කරපු ගමන්ම මේ බහඬ ආනයනය කරා වෙන්න බෑ. මේ වෙළඳ පොලේ තිබෙන ඉල්ලුම හා සැපයීම බලවේගවලට අනුව තමයි මේ රුපියල අවප්‍රමාණය වීම සිද්ධ වෙලා තිබෙන්නේ. ආනයන සීමා ලිහිල් කිරීම බලපාන පුළුවන් තව මං හිතන්නේ මාසයකින් එහෙම නැත්නම් තවත් යම්කිසි කාලයකින්. එතකොට ඉදිරියේදී මේ විනිමය අනුපාතය තීරණය වෙන්නේ මේ විනිමය වෙළඳ පොලේ තිබෙන ඉල්ලුම හා සැපයීම බලවේගවලට අනුව. ඒ කියන්නේ පැමිණෙන ඩොලර් ප්‍රමාණය සහ ඩොලර් වලට තියෙන ඉල්ලුම. අපි ඩොලර් කියලා කිව්වට ඇත්තටම විදේශ විනිමය, විනිමය වෙළඳ පොලේ විනිමය ලැබෙන විනිමය, ඒ කියන්නේ විනිමය සැපයුම සහ විනිමය සඳහා තියෙන ඉල්ලුම මත. එතකොට මේ ආනයන සීමාවන් ලිහිල් කිරීම විනිමය අනුපාතය අවප්‍රමාණය වීම එහෙම නැත්නම් රුපියල මත පීඩනයක් ඇති කිරීමට හේතුවක් වෙන බව අපි කිව්වට ඒක බොහෝ වෙලාවට තීරණය වෙන්නේ සැපයුම කියන සාධකයක් එක්ක. මොකද සැපයුම යම් කිසි විදිහකට වර්ධනය වුණොත් ඉල්ලුමට වඩා
ඒක රුපියල විශාල වශයෙන් අව ප්‍රමාණය වීමට හේතුවක් වෙන්නේ නැහැ. හැබැයි යම් කිසි අවස්ථාවක මේ ආනයන සීමා ලිහිල් කිරීම ඇතුළු කාරණාත් එක්ක විදේශ විනිමය වෙළඳපොලේ සැපයුමට වඩා යම් කිසි අවස්ථාවක ඉල්ලුම වර්ධනය වුණොත් අනිවාර්යයෙන්ම රුපියල තවදුරටත් අව ප්‍රමාණය වීමේ හැකියාව තිබෙනවා. අපි ඒ වගේ කැපී පෙනෙන අවස්ථාවන් වලදී මේ වගේම ඔබව දැනුවත් කිරීමට සූදානම්. අපි ආරාධනා කරනවා මේ වගේම තොරතුරු දැනගන්න subscribe කරන්න ශ්‍රී ලංකා business tv.